අත්තන කළු ඔයේ ජල මට්ටමත් මේ වන විට ඉහළ ගොස් තිබෙනවා. ඒ නිසා ගම්පහ නගරයේ මේ වන විට සම්පූර්ණයෙන්ම ජලයෙන් යටව ඇති බවයි වාර්තා වුණේ. විශේෂයෙන්ම අත්තනගල්ල ගම්පහ ජායල සහ කටාන වැනි ප්‍රාදේශීය ලේකම් කොට්ටාශවල පහත් බිම් ගංවතුර තර්ජනයට ලක් වෙලා පවතිනවා. ගම්පහ නගරයට සැලකිය යුතු ගංවතුර බලපෑමක් සිදු වෙලා පවතිනවා. මේ තත්ත්වය සම්බන්ධයෙන් වාරිමාර්ග දෙපාර්තමේන්තුව ඊයේ උදෑසනම අනතුරු ඇඟවීම් නිකුත් කිරීමට කටයුතු කරනු ලැබුවා. විශේෂයෙන්ම ගම්පහ නගරයේ දැන් පවතින ගංවතුර තත්ත්වය මේ වන විට ක්‍රමයෙන් අඩුවන දිශාවට පත් වෙලා තියෙනවා. නමුත් ඉක්මනින් බැස යාමක් සිදුවීම අපේක්ෂා කරන්න නැහැ. සෙමින් ක්‍රමයෙන් බැස යන ඇති බව තමයි සඳහන් කළ යුත්තේ. විශේෂයෙන්ම ජායල සහ කටාන ප්‍රාදේශීය ලේකම් කොට්ටාශවල පහත් බිම් වලට බලපෑම අද දහවල් වන විට වර්ධනය වීම ආරම්භ වනු ඇති බව සඳහන් කළ යුත්තේ. විශේෂයෙන්ම ඉහළ පවතින ජල ධාරාව පහළට ගලාගෙන ඒම සමග එම ප්‍රදේශවලට ගංවතුර බලපෑම ඇතිවීමේ අවධානමක් පවතිනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.